Hi hi. මගේ China trip එකේ අන්තිම vlog එක බලමුද? මම අපි හිටපු අන්තිම දවස් දෙක තුනේම vlogs මේ එක vlog එකකට දාලා තියෙනවා. ඒ නිසා අනිවාර්යෙන් අන්තිම වෙනකම් බලන්න. අපි දෙන්න ඉස්සෙල්ලාම breakfast අරගෙන අපි ගියා පොඩි වැඩ වගේක් කරගන්න. මේ බෝබ එක නම් මාරම රසයි. මම අර කලින් දීපු බෝබ එකට වඩා රසයි අත්‍තරම කිව්වා. මොකද මේකේ Oreos මොනවා හරි දාලා තිබුණා. අපි ඒ වැඩ කරන්න ගියපු තැන හිටියා මෙන්න මේ චුටි බබාත්. අනේ හරිම ස්වීට්. දැන් පොඩක් shy හැබැයි. ඒ පොඩි පොඩි වැඩ ටික ඉවර කරලා එනකොට එළියේ බහිනවා. කොහොම හරි අපි ටැක්සි එකක් ගන්න ටිකක් වෙලා ඉන්න වුණා. ඒත් අපි යනකොට වැඩ ටික ඔක්කොම ඉවර කරලා හොටල් එකට යනකොට 5 වගේ වුණා. ඉතින් පැයක් විතර රෙස්ට් කරලා shopping යන්න කියලා තමයි අපි හිතුවේ. අපි ඉතින් මෝල් එකක් හොයාගෙන ගියා. යනකොට මේ වගේ තැනකට තමයි ගියේ. අපි තාමත් තැන නම් දන්නේ නැහැ නම කියන්න හරියටම. shopping කරන්න ආවේ මට නිසා එක එක shops හොයාගෙන අපි දැන් ඉතින් ඇවිදගෙන ගියා. ටැක්සි එකෙන් drop කරේ මෙන්න මේ gelato shop එක ආව. එනාට අපි මෙතන ඉඳන් අපිට යන්න ඕන තැනට ගොඩක් දුර ඇවිදින්න වුණා. මේ මම ඒ gelato shop එකේදී ගත්ත චුටි චුටි clips වගේ දන්නෙත් නෑ. ඉතින් අපිට හිතුණු තැන්වල අපි ඇවිත් ගියා. මොකද අපි කොහෙද ඊළඟට යන්න ඕනටත් අපි තරම් හිටියේ නැහැ. අපිට ඉතින් ඇඳුම් ගන්න තමයි ඕනුනේ. ඇත්තටම කිව්වොත් අපිට නෙවෙයි මට. මොකද මගේ මල්ලිට නම් කිසිම අයිඩියාවක් තිබුණේ නැහැ shopping කරන්න. මං කියපු නිසාම තමයි එයාත් ආවේ. අපිට ඉතින් shopping කරන්න ඇඳුම් කඩවා හම්බෙනකන් අපි ඔහේ ඇවිද හිටියා. ඔහොම ඇවිද යනකොට තමයි මේ පොඩි පොඩි ස්ටෝල්ස් හම්බුණා. ඒත් ඒවල මං ආසේව තිබුණේ නැහැ. ඒත් එක්කම යනකොට තමයි මෙන්න මේ තැන හම්බුනේ. මම දන්නේ ඇයි මේක මොකද්ද කියලා. හැබැයි හරිම ලස්සනයි අතල. ඉතින් මම ෆොටෝස් ඔක්කොම අරගත්තා. අපි කියපු තැන ෆුලි ඇවිදලා ඉවර කරන්න මං හිතන්නේ දවසකුත් මදි. අන්න දෙයක් හරියට මුල තිබුණ නැති නිසා අපි දැන් නිකන් ඇවිද හිටියා. එතකොට තමයි මෙන්න මේ තැන හම්බුනේ. මෙතන නම් කියුට් දේවල් ගොඩක් තිබුණා. මමගේ නංගිට මෙතනින් එක දේවල් ගත්තා. මොකද මෙතන හරිම ෆැන්සි කැන්ඩි තමයි තිබුණේ. මගේ මල්ලිත් මෙතනින් මොනවද ගත්තද කොහෙද යාන්න. ඉතින් කැන්ඩි කි චොක්ලට්ස් කියන්නේ යාගේ ෆේවරිට්ම දේවල්. කොහමරි මම පස්සේ තමයි දැනගත්තේ මේක හතර තියෙන බීජිං වල තීම් එකකට කියලා. මේක බීජිං ලූ කියලා මේකට කියන්නේ. ඒ කියන්නේ ස්ට්‍රීට් කියන එක. මං ඇඳුම් ගන්න ගියාට මම මෙතනින් ඇඳුම් නම් ගත්තෙම නැහැ. මං ගත්තේ පොඩි ෆැන්සි දේවල් වගේ එක දේවල් තමයි. මේ අපි shopping කරලා අන්තිම ටික මට ලොකුවට shopping කරනකොට නා වීඩියෝස් ගන්න බැරි වුණා. මොකද හරිම crowded. ඒ shops උත් හරි crowded. අන්තිමට මෙතනට තමයි ආවේ. මෙතන මෙන්න මේක නම් මන් දන්නේ මොකද්ද කියලා. හැබැයි අපි ඒක පොඩක් fun. ඒතන ටිකක් වෙලා ස්පෙන්ඩ් කරලා අපි එතකොට තමයි පොඩ්ඩක් බඩගින්නක් ආවේ ඩිනර් ගන්න ඕනි කියලා. බඩගින්න එනකොට 11 විතර මේ ලංකාවේ තමයි. ඉතින් ඔක්කොම 10:11කට වහනවා. ඉතින් ඔක්කොම කැෆේස් රෙස්ටොරන්ට්ස් වගේ වහලා තිබුණේ. වෙලාවට මෙන්න මේ ස්ට්‍රීට් එකකින් යනකොට අපිට හම්බුණා පොඩි ස්ට්‍රීට් ෆුඩ් shops ටිකක්. ඒ වලින් තමයි අන්තිමට ඩිනර් ගන්න වුණේ. මෙතන එක ජාතියේ තියෙනවා ස්ට්‍රීට් ෆුඩ් අයිටම්ස්. ඒ වුණාට මේ කෙනෙක්ටවත් ඉංග්‍රීසි කතා කරන්න බෑ. ඉතින් හරිම අමාරුයි කමියුනිකේට් කරන්න. ඒත් කොහමද මම හිතන අපි කෙබාබ්ස් වගේ මොන හරි කෑවා. මේ ඊළඟ දවසේ උදේ මම Google එකෙන් තැනක් හොයාගත්තා යන්න. හැබැයි ඒක අරින්න උදේ 7ට ඒගොල්ලන් ක්ලෝස් කරනවා 4 වෙනකොට. ඒ නිසා මම උදේ 8ට විතර නැගිටලා ඉක්මනට ගියා. මගේ මල්ලි මෙතන නැත්තේ මොකද එයා මාත් එක්ක ආවේ නැති නිසා. එයා එතකොටත් නිදි. කොහොම හරි මගේ වැඩ ටික ඔක්කොම ඉවර කරලා මං ආයෙත් හොටල් එකට ගිහින් අපි අඳුරන කෙනෙක් ඩිනර් එකට එක්කගෙන ගියා. This is where things got exciting. අපිව අරන් ගිය එක්කෙනාගේ හොඳම යාළුවා ටී බිස්නස් තමයි කරන්නේ.
එයාගේ රෙස්ටරන්ට් එක තමයි මේ ඩිනර් එක අපිට අරේන්ජ් කරලා තිබුණේ. ඒගොල්ලන් හරිම හොඳට අපිට ට්‍රීට් කරා. හැබැයි එදා ඇත්තටම රෂ් එකක් තිබුණ නැත්තම් මීට වඩා වෙලා අපිට ස්පෙන්ඩ් කරන්න තිබ්බා එතන. ඊට පස්සේ යාලට ඕන වුණා අපිට ඒගොල්ලන්ගේ ටී ටේස්ට් කරන්න දෙන්න. මේ ටී එක මේක ඇතුළේ තිබ්බ ටී එක අපි ටේස්ට් කරා. ඒක ලංකාවේ සල්ලිනේ ලක්ෂ 9ක් වගේ වෙනවා. ඊට පස්සේ ඒගොල්ලන් අපිව තව තැනකට අරන් ගියා. තව ටී වර්ගයක් අපිට ටේස්ට් කරන්න දෙන්න. එතන අපි බීපු ටී එක රුපියල් ලක්ෂ 50ක් වටිනවා. මං බීලා තියෙන එක්ස්පෙන්සිව්ම ටී එක. ඒගොල්ලන්ගේ තවත් ඒ වගේ ටී ෂොප්ස් වගේක්. මම ටී එක්ස්පර්ට් කෙනෙක් නෙවෙයි. ඒ නිසා මගේ අතින් මොනාරි වැරදිට කිව්වොත් I'm really sorry. කොහොම හරි අපිට කිව්වා ඒ අපි බීපු ටී එක 23 years old කියලා. කියන්නේ අවුරුදු 23ක් පරණයි කියලා කිව්වා. ඒක තමයි එච්චර එක්ස්පෙන්සිව්. අපිට තව ටී එකක් ඒගොල්ලන් ටේස්ට් කරන්න දුන්නා. ඊට වඩා චුට්ටක් ගාන අඩු එකක්. මට ඒක මං හිතන්නේ වීඩියෝ කරන්න බැරි වුණා. මේ ඒගොල්ලන් අපිට ටී එක ප්‍රිපෙයාර් කරපු විදිය. ඉතින් ඇත්තටම මං එදා තමයි දන්නේ මෙහෙම එක්ස්පෙන්සිව් ග්‍රීන් ටී එකකුත් මේ ලෝකෙත් තියෙනවා කියලා. මේ ඒ එක්ස්පෙන්සිව් ටී එක ලක්ෂ 50ක් වටින ග්‍රීන් ටී එක. ඒගොල්ලන්ට අපේ රිවිව් එකක් කරන්නකම් හරි ආසාවෙන් එක්සයිටඩ්ලි ගොල්ලන් බලන් හිටියා. අපිට මේ ටී එක ගැන ගොඩාක් දේවල් ඒගොල්ලන් කියලා දුන්නා. මෙතන ඉන්න සමහර කෙනෙක්ට ඉංග්‍රීසි කතා කරන්න බෑ. ඒත් පුළුවන් විතර ඒගොල්ලන් අපිට කියලා දුන්නා ඒක ගැන. ඒගොල්ලන් අපිට කිව්වා තවත් ඒ වගේ ඊට වඩා එක්ස්පෙන්සිව් ටී තියෙනවා. ඒත් අපි පරක් වෙලා හිටපු නිසා අපිට ඒගොල්ලන්ගෙන් තව දේවල් ඉගෙන ගන්න පොඩ්ඩක්වත් වෙලා තිබුණේ නැහැ. ඒක මං එක්ස්පෙක්ට් කරපු නැති දෙයක්. So it was very fun. හරිම අලුත් experience එකක්. So thank you to all of them for giving us that experience. දැන් අපි වැඩේ ඉවර කරලා ඉක්මනට හොටෙල් එකට යන ගමන් මං මොනවද කියන්නේ කියලාත් මට දන්නේ නැහැ. මොකද මම පොඩ්ඩක් වෙලාවෙ ස්ට්‍රෙස් වෙලා හිටියේ. මම හරියට පැක් කරලා තිබුණේ නැහැ මගේ බෑග්ස් කිසිම දෙයක්. Anyhow, we made it to the airport on time. නෑ sorry 10ට මෙහෙන් යන්න ඕනේ. We on time airport එකට ගියාට අපිට check in වෙන්න හරියටම පැයක් ගියා. මම ඊට වැඩිය ගියා. මොකද ලොකු crowd එකක් හිටියා. counters දෙකක් වගේ තමයි තිබුණේ. කොහොම හරි අපි check in වෙලා කොහොම අපේ හොටෙල් එකේ තිබුණ ස්කේල් එක වැරදිට තමයි පෙන්නලා තියෙන්නේ. අපිට ගොඩක් තව ස්පේස් එක තිබුණා දාන්න ඒත් කරන්න දෙයක් නැහැ. අපි ඉතින් check in වෙලා ඉවරයි. අපිට බෝඩ් වෙන්න තිබ්බේ තව මම හිතන්නේ පැයක් වගේ. එතකොටත් මම හිතන්නේ පාන්දර 12යි හරි 1යි මම හිතන්නේ අපේ ෆ්ලයිට් එක තිබුණේ 2ට කොහෙද මට මතක විදියට. ඊට පස්සේ කොහොම හරි අපි බෝඩින් ගේට් එකට ගියා. මොකද බෝඩින් ගේට් එක ගොඩක් දුර තිබුණේ. එයාපෝට් එකේ කරන්න දෙයක් තිබුණෙත් නැහැ. ගොඩක් shops ඔක්කොම වගේ closed. duty free එකත් close කරලා තිබුණේ. ඉතින් අපි බෝඩින් ගේට් ළඟටම ගිහින් ඉන්නවා කියලා හිතුවා. මේ අපි බෝඩ් කරලා විනාඩි 15කට විතර කලින් ඔක්කොම ඉතින් crowded නිසා අපි එච්චර ගණන් ගත්තේ නැහැ. අපි ඉඳගෙන හිටියා. එච්චර බෝඩින් ගේට් එක ළඟ ඉඳලත් අපි බෝඩ් වුණේ ෆයිනල් කෝල් එකේදී. අපිට තව පොඩ්ඩක් මේ ෆ්ලයිට් එක මිස් වෙනවා. This trip was one of the best trips of my life. හැබැයි මේ වෙනකොට මම food poisoning එකක් නිසා ගොඩාක් අමාරුවෙන් හිටියේ. මට හිටගෙන ඉන්නවත් පණක් තිබුණේ නැහැ. ඒත් ඉතින් මට එහෙම කියලා චයිනාවල නවතින්න බැරි නිසා මට වෙන ඔප්ෂන් එකකුත් නැති නිසා මං ලංකාවට ආවා. මං සාමාන්‍යයෙන් වෙකේෂන් එක ගිහින් එනකොට හරිම දුකින් තමයි එන්නේ. හැබැයි මේ වෙකේෂන් එකේ මම පොඩ්ඩක් සතුටින් ආවා. මොකද මට කිසි දෙයක් කන්න බැරුව මං අමාරුවෙන් හිටපු නිසා. ඒත් මට දැන් මතක් වුණාට ආයෙත් යන්න තියෙනවා නම් කියලා හිතනවා. This meal was so good but I couldn't even finish half of it. අපි ඉතින් ලංකාවට ලෑන්ඩ් කරාට පස්සේ මං ඉතින් හැමදාම වගේ හරි දුකින් ඉන්නේ මෙතනින් එළියට යන්න. Airports and flights are one of my favorite things in this entire world. මට මගේ මුළු දවසම උනත් එයාපෝට් එකේ ඉන්න පුළුවන්. මං එච්චර ආසයි එයාපෝට්ස් වලට. මෙහෙමයි මිඩ්නයිට් ෆ්ලයිට් එකක් වුණාම ඒක හරිම අමාරුයි, හරිම ටයර්ඩ්. ඒත් අර ඒ ෆ්ලයිට්ස් වලට තියෙන ආසාව කවදාවත් මට නැති වෙන එකක් නැහැ. තාත්තා අපිව පික් කරන්නත් ආවා. මේ තමයි මගේ චයිනා ට්‍රිප් එකේ අන්තිම vlog එකේ අන්තිම ටික. බලපු ඔයගලන් හැමෝටම thank you so much. Don't forget to like and subscribe. Bye bye.